අපි අද බලමු ලැප්ටොප් එකක හින්ච් එක රිපෙයාර් කරන්න වෙන්නේ ඇයි කියලා. ඒක කැඩෙන්නේ ඩැමේජ් වෙන්නේ ඇයි කියලා. ඕගොල්ලෝගේ වැරදි පුරුදු. ඒ කියන්නේ ලැප් එකේ එක පැත්තකින් අල්ලලා අරිනකොට වහනකොට අනිවාර්යෙන් ලැප් එකේ එක පැත්තක හෝ දෙපැත්තක හින්චස් එක කැඩෙන්න පුළුවන්. සහ ඔයගොල්ලන්ගේ සර්විස් එක හරියට කරගෙන නැති වෙන එක හේතුවක් වෙන්න පුළුවන්. සහ ඔය තියෙන ඩස්ට් එක ඒ වගේම ඔයගේ තියෙන දේවල් මකුණු දැල් ඔය වගේ ගොඩක් දේවල් හින්ච් එකේ ගිහිල්ලා හිර වුණාම හින්ච් එක හරියට වැඩ කරන්නේ නැහැ. ඇරෙන්නේ වහන්නේ නැහැ. ඒතර තද වෙනවා. තද වෙන්න ගත්තට පස්සේ ඕගොල්ලෝ එක පැත්තකින් අල්ලලා අරිනකොට වහනකොට අනිවාර්යෙන් හින්ච් එක ඩැමේජ් වෙනවා. ඒක මගහැරලා දාන්න අනිවාර්යෙන් ඕගොල්ලෝ ඒක මැද්දේ ඒ කියන්නේ ලිඩ් එකේ ලැප්ටොප් එකේ ලිඩ් එකේ මැද්දෙන් අල්ලලා අරින්න වහන්න සහ ලැප්ටොප් එක හරි කාලෙට සර්විස් කරගන්න. අනිවාර්යෙන් මේක මතක තියාගන්න.